අද උදේ වැරුවේ අපි පටන් ගත්තා හිරගණ හොඩිය පිළිබඳව ඒකේ අපි හරියටම මුල් කොටසින් හිරගණ හොඩියේ අකුරු මූලික අකුරු 46 පිළිබඳව කියලා දුන්නා දැන් අපි ඉගෙන ගනිමු මේ කෙටි ස්වර හා දීර්ඝ ස්වර මොනවද කියලා හිරගණ හොඩිය තියෙනවා ඊට කලින් අපි චුට්ටක් ආයෙ මතක් කරගමු හිරගණ හොඩිය ගැන जपान भाषा होड़ी तुनाकतीनो एक हिरागना होड़िए दिग कथकना होड़िए तुन कांजी रूपाक्षर होड़िए रूपाक्षर होड़ी विद्यट गणगण कृपया गण कृपया के सीधा पावित करना मौलिक मटमे एन फॉल मटमे विभागे सह इतना मे जपान चीनी तमें मे कांजी अक्षर विद्यट मुड़ी अकुर अभी लंकावे अभी हिंदू आरे आभाषे गुना अक्षर विकास योगे जपाने तीन संस्कृति सह अक्षर तीन चीन चीन अक्षर कांजी अक्षर जपान जाति जपान पिरी विशेष समुराय तमाय मुलिम कांजी अक्षर पावित तीन जपान जपाने कांजी अक्षर तमाय मुलिम तिबिल तीन इट पास कथकना होड़ी कथकना अक्षर अगले तीन कांजी अक्षर मतगति आगन सद समय कथकना होड़ी अभी तीन दंडना कांजी अभी इसमें कांजी होड़ी अति एक तीन कथकना अकुर इकट्ठाई कांजी अक्षर हजल तीन रूपाक्षर हजल तीन हेम पीरी विचार कांजी रूपाक्षर होड़ी पावचर इटकाल का जपान का इकट्ठेट होड़िया कदगा ये होड़ी तम हिड़गण होड़िए लसन रौनकृति सिंगल आगे हिड़गण होड़िए मुलिम का पावच करें विकास अद जपान हिड़गण कतगण सह कांजिकीन अक्षर वर्ग तुण पावच करना भाषा निवेदुह विधि आचारशील प्रकाश क्रीम सह भाविता क्रीम सह मे होड़ी तुनम अत्यावश्यको अभीट मे एंड्रॉय मतमें जपान भाषा मुलिम आधुनिक विद्यट अभी हिरागण होड़िया कथगण होड़िया खांजी होड़िए अकुर सी अको एक सीधाया प्रमाण इगनगान एंड्रॉय मतम सामीम सद आरंभ करमु मुलिम मम हिरागण होड़ी जपाने जपान भाषा हिरागद्दि अवश्यवेन होड़ी तुने पलवे होड़ी हिरागण होड़ी गण खीर दुना पलवे को मम नवतरण मतकरण हिरागण होड़िए मौलिक स्वरूप तीन स्वरूप आ ई उ सह ओ ये स्वरूप मतम अकुरु वर नगे पलवे अपुरतम खयान खा खयान स्वरूप वर नगे खा की कुला इट वस्ते सायान देवनी अपुर सायान वर नगिन स्वरूप सा सी सु से सो केला दंड निबंधन दीद तीन रूपे दाल तीन इक डाउनलोड तेगन मे पाड़ संबंध इट वस्ते तयान तीन ता अक्षरे एक स्वरूप है वर्ण ता ची सु ते तो किया इतना अभी मुड़ी ना रटा चुट्टा विनस्ते ना तयान में ता ती तू ते तो किला वर्ण गिने ने वह ती सह तू जपान भाषा ने जपान बोली ने ए विनोद थी ने ता अक्षर यारते ची की ना अक्षर सु की ना अभी आधुनिक अक्षर सु अक्षर तीन ते सह तो स्वरेट वर्णगिन इट से नयान ना नी नु ने नो हयान हा हि हु हे हो मयान मा मी मु मे मो ययान ययान स्वर तुना के अटते इतर वर्णगिन अकुर तुना तीन या यी ने यू तीन ये ने
यो तीनो या यू यो अकुर तुनाई रायन ने रा री रू रे रो एक जी का अकुर बाहर के ना रायन ना जैसे वा अक्षर ना अकुर देखा है तीन ने वा सह आसवे रहते वी वु वे किला अकुर बने हैं जब अपन भाषा में चाम जब ने वो किला तीनो एक निपात्य के जितना मैं पाव चित्रण इधर पास हल ना यान तीनो जापान भाषा में तीनो एकदम हल लापूर हाल नायन ना अनेक तकरार पे हजार नो इधर इधर इगर गाने ऐना किधर गाना होड़ी में गिटाई सरोपहाप तीना बावल्स पहाई इट पासे ये सरोपहाड दाल ओवर लगे ना अकुर तीना पहाग गाने तीना एक यायन ना तुम पल की तरह वरना गिरने वायन ना सरोदेह की तरह वरना गिरने हल्ला कुरे काई सील माकुरु अकेलिस हायास तीना मूली काकुरु किधर गाना होड़ी මේ හදිස්සය ඔයගොල්ලෝ විධිමත්ව ලියන්න ලියන ආකාරය ඉගෙන ගන්න ඕනේ ඒක මම ගෲප් එකේ දාලා තිනවා හිරගනා ප්‍රැක්ටිස් ෂීට් කියලා ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ තියෙන විදිහට මේ හැම අකුරක්ම පැන්සලකින් ලියන විදිහ පුරුදු වෙන්න ඒක ඉතාම වැදගත් වෙනවා ජපන් භාෂාව ඉගෙන ගන්න. හොඳයි එහෙනම් අපි ඊළඟ කොටසට එමු. ජපන් භාෂාව වෙන හිරගනා හෝඩියේ दीर्घ स्वर हाँ खेटी स्वर गया दीर्घ स्वर था खेटी स्वर इत वैद्यों जपान भाषा उच्चारण करण हाँ लिया मौलिक स्वरूप खेटी स्वरूप खेती है दिन स्वरूप आ ई उ ए ओ मेवा केटी सर तमाई आ ई उ ए ओ किला क्या है इन्हें दीर्घ सर क्या नाम है दीर्घ सर क्या नाम है आयने दीर्घ सावर शब्द आ ई उ ए ओ එනම් කෙටි ස්වර පහක් තිනවා ඒ වගේම දීර්ඝ ස්වර පහකුත් තිනවා ඒ දීර්ඝ ස්වර පහ අපි හදා ගන්නවා හිරගන හොඩිය තින කෙටි ස්වර පහ උපයෝග කරගෙන දීර්ඝ ස්වර පහක් හදා ගන්න පුළුවන් කොහොමද එහෙම හදාගන්නේ හරිම ලේසි බලන්න කොහොමද කියලා කරන්නේ ස්වරය ද්විත්ව කරනවා ඩබල් කරනවා ස්වරය ආයෙත් තිනවා ඒ ස්වරෙම එතකොට තමයි ද්විත්ව වෙන්නේ सिंगल भाषा है ना आयन आयन वेन मेहम क्या लग गया ना ये ना ये ना वेदी वेनम मकरा के ना उयान ना वेदी दीर्घ वेदी गायनो दीता के ना ये ना वेदी क्या लग के ना उयान ना वेदी क्या लग के ना सिंगल भाषा है ये जापान भाषा है वेदी इकम विधि रहता माय दीर्घ स्वर है देने एक डबल है ना आयन दीता है ईएन देखा है, ऊ देखा है, ए देखा है, ओ देखा है, हाँ भी, है ना? फिर क्या नाम हो रही है? केटी सर पहाड़ तमाय आ, ई, ऊ, ए, ओ किया ने, इतने बसे दीर्घ सर हादार करना ना भी करण किए ने, दीप्त किरीम, केटी सर वे दीप्त किरीम है, डबल किरीम है, इतने बटर सर्वे दिखेन अयन आयान इन ईनो उयान ऊयान एन एनो ओयान ओयान ईट पास दिख सर्वटा अक्षर दिखो अक्षर अदेनो अक्षर दिखेन अक्षर दीर्घ शब्द लगभग एक दीर्घ अक्षर ऐना केटी स्वर पहाय दीर्घ स्वर पहाय ए पहा अदा गण केटी स्वर पहाय ए अदा अक्षर दीप्त किरीमें दिगा पर बात किरीमें दीर्घ शब्द न दीर्घ शब्द न හොඳයි එහෙනම් අපි ජපන් භාෂාව වෙන මේ ස්වර පහ කෙටි ස්වර පහ සහ දීර්ඝ ස්වර පහ පාවිච්චි කරලා
ඉස්සලාම වචන වචන කීපයක් ඉගෙන ගන්න මේ ස්වර පහෙන් තමයි ශබ්ද පහෙනුත් අපිට ජපන් භාෂාවේ වචන කීපයක් ලියන්න පුළුවන් එහෙනම් පළවෙනි ඉස්සලාම හිරගන හොඩි ඉගෙන ගන්න ගමන් අකුරු පහක් යොදාගෙන අපිට ලියන්න පුළුවන් ජපන් වචන මොනවද කියලා බලමු අයන්නයි ඉයන් එක තුනම හැදෙන වචන අයි කියන අයන්නයි උයන් එක තුනම හැදෙන වචන අවු කියලා ඉයන්න ඩබල් උනම හැදෙන වචන ඊ කියලා ඊ කේ දීර්ඝ ශබ්දයයි ඒ කියන ශබ්දයක තුන හැදෙන ඊ ඒ කියලා ඊ කියන සොරයයි ඒ කියන සොරයක කියලා ඒ ඊ ඒ ඊ කියන වචනය හැදෙනවා තව වචනයක් අපිට හදන්න පුළුවන් අයන්නයි ඔයන්නයි කියලා අවු තව එකක් හදන්න පුළුවන් යන්නයි උයන්නේ පාවිච්චි කරලා හරි එහෙනම් අපි බලමු හිරගන හොදී තියෙන ස්වර පහ පාවිච්චි කරලා වචන හතක් ලියුවා එහෙනම් ඒ හත අපි ඉස්සෙල්ලා ඉගෙන ගමු අකුරු පහක් පාවිච්චි කරලා ලියපු වචන හත අයි අයන්න සහ යන්න අයි අවු අයන්න සහ ඌ අකුර අවු යන්නේ දීර්ඝ ස්වරූපේ දීර්ඝ ශබ්දේ ඊ යන්නේ දීර්ඝ ස්වරූපේ හා ඒ අකුර ඊ ඒ යන්න සහ එයන්න ඊ අයන්න සහ ඔයන්න අව යන්න සහ උයන්න හරි එහෙනම් ජපන් භාෂාවේ වචන පහක් කියන්න පුළුවන් වචන හතක් ලියනවා අපි ස්වර පහේ තියෙන අකුරු පහ පාවිච්චි කරලා බලන්න අයි අව ඊ ඊ ඒ ඊ ඒ අව සහ ඉව් යටේ ඉඳලා උඩට කියන්න ඉව් අව ඊයේ ඊයේ ඊ අව අයි තේරුම තමයි අයි කියන්නේ ලව් කියන එක ආදරේ ජපන් භාෂාවෙන් ආදරේ කියන්නේ අයි කියලා අව කියන්නේ හමු වෙනවා හමු වීම කියන එක හමු වීම ඊ කියලා කියන්නේ හොඳයි කියලා කියනවා හොඳයි නිවැරදි හොඳයි කියන එක ඕකේ කියන එක ඊ ඊදස් කියන්නේ හොඳයි ඊ ඒ කියලා කියන්නේ නෝ කියන එක නැහැ කියන එක ඊ නැහැ ඊ කියලා කියන්නේ නිවස ගෙදර ඊ අව කියලා කියන්නේ නිල් පාටට නිල් පාටට ඉව් කියන්නේ කියනවා කියන කියනවා කියනවා ඉව් කියනවා කියන සයපදේ මුල් ස්වරූපේ ඉව් එහෙනම් හිරගන හොරිය කියන ආ ඊ ඌ ඒ ඕ කියන ස්වරූප පහ වාචිකලා අපි වචන පහක් ලියුවා අයි අව ඊ ඊ ඒ ඊයේ අව සහ ඉව් කියලා. එහෙනම් අපි පළවෙනි වචන පහ වන්න අපේ පාඨ මාලාවේ ඉස්සෙල්ලාම පළවෙනි දවසේම අපි වචන පහක් ඉගෙන ගත්තා හිරගන හොඩියත් එක්ක.
හොඳයි. ඊළඟ අපි දීර්ඝ ස්වර ඉගෙන ගත්තා. දීර්ඝ ස්වර වෙනුවට දීර්ඝ අක්ෂර කොහොමද ජපන් භාෂාවේදී සාදා ගන්න කියලා බලමු. කේටි අක්ෂරේ තමයි කා අක්ෂරේ කයන්න කියන්න කුයන්න කියන්න සහ කෝ කා කි කු කේ කෝ මේ කේටි අක්ෂර දීර්ඝ අක්ෂර දීර්ඝ ස්වර නෙමෙයි දීර්ඝ ස්වර අපි කලින් කරා දීර්ඝ අක්ෂර බවට පත් කරගන්නේ කොහොමද කියලා බලමු එහෙනම් කයන්න කා යන්න කරගන්නේ කයන්න කා යන්න කරගන්නේ ඒ කියන්නේ කයන්නේ දීර්ඝ ශබ්දයේ අත් ගන්නෙ කයන්නට එකතු කරනවා ඊට අදාළ ස්වරය කියන්න තියෙනවා කියන්න කී කියලා දීර්ඝ ශබ්දයේ ගන්න නම් කියන්නට එකතු කරනවා ඊට අදාළ ස්වරය කුයන්න තියෙනවා කුයන්න කූ යන්න කරන්න ඕන නම් ඒ කියන්නේ කුයන්නේ කූ කියන අක්ෂරයේ දීර්ඝ ස්වරූපේ දීර්ඝ ශබ්දයේ ගන්න ඕන නම් අපි කරන්නේ කොයන්නට අදාළව ඉහළින් තියෙන ස්වරය ගන්නවා කියන්න තියෙනවා කේ අක්ෂරය එන ඒක දීර්ඝ කරගන්න ඕන නම් කේ කියලා ඇඳෙන්න ඕන නම් අපි ඒකට පාවිච්චි කරනවා ඊට ඉහළින් තියෙන ඒ කියන ස්වරය හොඳයි පැහැදිලි ආ ඊ ඌ ඒ ඕ කියලා ඉරගෙන හොඩි ස්වර පහක් තියෙනවා ඒ ස්වර පහ කෙටි ස්වර කියලා කියනවා ඒ ස්වර පහේ දීර්ඝ ශබ්ද ගන්න ඒ කියන්නේ දීර්ඝ ස්වර විදිහට ඒවා උච්චාරණය කරන නම් ස්වරේ ඩබල් වෙනවා දෙත් වෙනවා අයන දෙකයි ඊ දෙකයි ඌ දෙකයි ඒ දෙකයි ඕ දෙකයි ආවම ආ ඊ ඌ ඒ ඕ කියලා හැදෙනවා ඒවා දීර්ඝ ස්වර ස්වර වල පහලින් තියෙන්නේ අක්ෂර අකුරු පළවෙනි අකුරු තමයි කයන්න අපි උදාහරණයක් විදිහට අරගෙන කා කි කු කේ කෝ කියන අකුරු පහ කෙටි අකුරු කෙටි අක්ෂර ඒවා දීර්ඝ අක්ෂර බවට පත් වෙන්නේ එහෙනම් ඇදෙන දීර්ඝ ශබ්දයක් තවත් අක්ෂරයක බවට පත් කරගන්න නම් ඒ කා යන පළවෙනි අකුර නැහැ ඒ අකුර වලට අදාළව ඉහළින් තියෙන ඊට අයිති ස්වරය එකතු කරනවා ඊට පස්සේ අපිට දීර්ඝ අක්ෂර ශබ්දය ලබා ගන්න පුළුවන් අපි බලමු එහෙනම් කා කියනවා කා කියලා කියන්නේ කා කියලා කියනවා කයන්නයි අයන්න කා කී කියන්නේ කී කියලා කියනවා නේද කී එහෙනම් කී කියන ශබ්දය කී කියන අකුර ගන්න නම් කියන්නයි ඊ කියන ස්වරයයි ලියන්න ඕන කොයන්න ගන්නවා අපි කොයන්න කූ කියලා දීර්ඝ කරලා ලියන්න ඕන නම් ඊට අදාළ ස්වරය ගන්න කියන්න තියෙනවා කේ කියලා ඇදෙන විදිහට ජපන් වචනයක් ලියන්න ඕන නම් අපිට දීර්ඝ ශබ්දයේ උත්පාදනය කරගන්න හදාගන්නේ ඒ ශබ්දයේ ඒ අකුරට අදාළ ශබ්දයේ ස්වරයෙන් ආදේශ කරගැනීම. දැන් මේ කේ වෙනවා. බලන්න අකුරු පහ කෙටි ශබ්දයකින් අකුරු පහ දීර්ඝ ශබ්දයක් සහිත අකුරු පහක් බවට පත් වෙනවා. ක කි කු කේ කා කි කු කේ පැහැදිලි. දැන් මොකද බලන්නත් මොකද අන්තිම අකුර ලිව නැත්තේ කියලා. අන්තිම අකුර ලිව නැත්තේ ඒක ටිකක් විශේෂයි. ඒක අර විදිහට නෙවෙයි. එහෙනම් කෝ කියන අකුර ගමු. කෝ. කෝ කියන අකුර දීර්ඝ වෙද්දී කෝ කියලා හැදෙද්දී අපි පාවිච්චි කරන්නේ ඊට අදාළ ස්වරේ. ඕ කියන ස්වරේ පාවිච්චි කරන්නේ කෝ කියන ශබ්දේ. එහෙනම් කෝ කියන අකුර කෝ කියලා දැන් දීර්ඝ අකුරක් බවට පත් කරගන්න නම් අපි ඉහට ඊට ඉහළින් තියෙන අනිත්‍යවට පාවිච්චි කරලා වගේ ඊට ඉහළින් තියෙන ස්වරේ ගන්න අපි එතකොට පාවිච්චි කරන්නේ මේ ඌ කියන ස්වරෙමයි. අන්න එහෙනම් අවසාන පේළියේ තියෙන අකුරු අවසාන පේළියේ තියෙන අකුරු ඉරගෙන හොඩියේ දීර්ඝ අකුරු බවට පත් කරද්දී ඒ සඳහා යොදාගන්නේ ඌ කියන ස්වරේ. ඌ කියන ස්වරේ එහෙනම් ලේසි කා කි කු කේ කෝ කියන අකුරු පහ අපි දීර්ඝ අකුරු බවට පත් කරද්දී ඊට අදාළ ස්වරය පාවිච්චි කරනවා
का की हु के කියලා. හැබැයි අන්තිම අක්ෂරේ ओ කියන ස්වරයට අදාළව තියෙන සියලුම අක්ෂරවල දීර්ඝ ස්වරූපේ හදාගන්නදී ඊට අදාළව තියෙන ओ කියන ස්වරය පාවිච්චි කරන්නේ නැහැ. ඒ සඳහා පාවිච්චි කරන්නේ ඌ කියන ස්වරය. ඌ කියන ස්වරය පාවිච්චි කරලා දීර්ඝ ශබ්දේ හදා ගන්නවා. हिगना होली मूलिक अकुर हदलिस्ताय सह स्वरपिली मद मूलिक अवबोधियाव ममंटी हिगना होलिये मूल अक्षर प्रमाण मूलिक अक्षर प्रमाण हतलिस्या हतर दिखे मूलिक अक्षर हतलिस्ताय स्वरप सह ඒ සරපහ දිගුහා කෙටි වශයෙන් කොහොමද හඳුනා ගන්න. ඊට පස්සේ අකුරු දීර්ඝ ශබ්දය හදා ගන්න කොහොමද කියන එක දැන් අවබෝධ වෙන්නේ නැති අපි මූලික මට්ටමේ පාඩම් Facebook live හරහා මේ විදිහට යනවා. ඒ ඉදිරියේදී අපිට ඕගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න සාකච්ඡා කරන්න වෙනවා. භාෂාවක් හින්දා කෙනෙක් කෙනෙක් කෙනා එක්ක මට සාකච්ඡා කරන්න කතා කරන ගමන් තමයි භාෂාව ඉගෙන ගන්න ඕනේ. ඒෙහිදී අපි බලාපොරොත්තු වෙනවා Zoom තාක්ෂණ ඔස්සේ पंदी पावतान ये जनट अभी मे विधीट करगण मूलिक मटमें पाड़ाव होता है मगना होड़ी क्यूवा स्वरगण क्यूवा दीर्घ स्वर सह कटी स्वर सदागण क्यूवा एन अभी हिगण होड़ी अकुर उल्टा अकुर लीयन विधिये कहुमत ये अकुर हडया कहुमत गीला जनट मत हिगण अकुर लीयन प्राक्टिस शीट दीर तीन निबंधन एक डाउनलोड कर मम स्वर पहन पटांगण ये अपुर लियन विधिया खेल देना कहुमद अपुर लिया खेल पलवी अपुर तम इन पलवी स्वर तम अयन अयन लियन विद्या तीन एक देख सुन बलन एक देख सुन स्टेप तो नहीं तमाम आए ना लिया नहीं एक ये लगा लग देकर वो मगी लगा क्या किनो तू ना आया नहीं लेकिन तमाम मेरे लिए ना सीट टेक अंधी रहती है ना ये देखो तो बोलो मेरे जिले बाला ना लिए ना विधि है आंका तू ना स्टेप तो नहीं थी ना අයන්න ලියන්න හිරගන හොඩි ඊළඟ අපි යමු ඊළඟ අකුරට ඊළඟ ස්වරය යන්න 1 2 උඩින් පහළට එන්නේ ඊතල යටින් යන එකයි මේක 1 පළවෙනි එක මේක උඩින් පහළට එන්නේ 2 මේක යන්න මේ අක්ෂර මුල් කාලයේ හැම සංස්කෘතිකම වගේ ජපාන අකුරු मूल काले तलपात्र तीन तवल तमें पिंसल आधार पैन पैन साल तीन मूल काले हिंदा तीन तवलिन पकड़ लिया हदीस लिया लिमिट लिया बाहर पेरेनो हदीस लिया नवर्तन आगे स्टेप इक नवर्तन एक पिंसल उसे चुटाइन ब्रश मैं तमें जपन नकृ लीला तीरने तीन तोड़ी पोवल पिंचलोड़ी अंड एगिंद समार टैंगल मेवागे पड़ी कोक वगे तीन जपन नोर नवत्त पुतन कोक वगे तीन आय पटांग महात्र तीन पटांग आय पिंचल उत्साह हीन लगे ब्रश मार्ग तीन एवं तेक तमाय भाषा जपन नकुर लसन ला तीरने एवनाट अभी अद पारिधानिक समाट अकुर एक एक फोन තිනවා ඒක පොකු නැතිව ලිය වෙනවා වෙලාවල් ගන්න ප්‍රින්ට් වෙනවා තිනවා ඒක නෙ ඉච්චරම අවධානය යොමු කරන්න එපා අපිට පුළුවන් විදිහට අකුර පේන විදිහට අකුර හඳුනා ගන්න පුළුවන් විදිහට ලියන්න ඇති විභාගෙදී අකුර ලියන්නේ නැහැ අකුර හොයාගෙන ඒක අඳුනගෙන කියවන්න විතරයි තියෙන්නේ ඒ හින්දා ඒක නෙ ඉච්චර අවධානයක් යොමු කරන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ පොකු තියන්න ඕනේ නැවතුම තියන්න ඕනේ පළලට ලියන්න ඕනේ එහෙම එකක් නැහැ ඔයගොල්ලෝ කැමති විදිහට පැන්සලක් පාවිච්චි කරලා ජපන් අකුර ලියන්න බැලියෙන ස්ටෙප් දෙන්න ඒ ස්ටෙප් වරද්දන්න එපා ඒ විදිහට ලියන්න ඒක තමයි පැහැදිලිව ලස්සනට අකුර එන්නේ
හරි එහෙනම් ආ ඊ ඌ අකුර ලියන්නේ ස්ටෙප් එක 1 2 කණක් වගේ නේද ස්ටෙප් 2යි ආයන්ට ස්ටෙප් 3යි ඊයන්ට ස්ටෙප් 2යි ඌයන්ට ස්ටෙප් 2යි ආ ඊ ඌ නැවත බලන්න ආයන්න 1 2 තුන ආ යන්න එක දෙක යන්න දැන් උයන්න එක දෙක පැහැදිලි ඇති ඊළඟ අපරට යමු අපි දැස අයන්න ලියුවා ඊ ලියුවා ඌ ලියුවා ඊට පස්සේ ඒ අපර එක දෙක ඉසෙන් දබරෝයි එකයි දෙකයි ෆෙට් දෙක මේක ඒ ශබ්දේ ඊට සිගිලන් දැසරේ ඕ මොකක්ද කියනවා බලන්න එකයි දෙකයි තුනයි ස්ටෙප් තුනක් තියෙනවා එක දෙක තුන ස්ටෙප් තුනක් තියෙනවා ඔය ඔක්ෂර එක මේක ඔයන්න මේක ඔයන්න එහෙනම් ආ ඊ ඌ ඒ සහ ඕ කියන අකුරු තුන ලියන විදිහ දැන් ගන්නවා ස්වර පහ ලියන්නේ කොයි විදිහට කියලා නිවැරදිව जापान नाकुरु हिरागाना अकुरु सा सेरु माकुरु लीन विधि निवेदितो फ्लैश ऐप तीनों मोबाइल ऐप ये वा डाउनलोड करेगा ना तमाम में ये वा किन्हीं बंदों को यान ना एक क्लास का उच्चारण वाला बहुत चला मारी तमानु तो यान होना अज अंतर जाले और चना वीडियो तीनों मोबाइल ऐप तीनों अकुरु के ना अकुरु लीन विधि अकुरु लहरी සොෆ්ට්වෙයාර් තියෙනවා ඒවා පාවිච්චි කරලා හරියට ඒ අකුරු තේරුම් ගන්න කොහොමද මේ හැඩය එන්නේ කොහොමද මේක ලියන්නේ කියලා. හරි අපි ඊළඟ අකුර වලට යන්. දැන් ස්වර පහ ලියන විදිහ දන්නවා. ආ ඊ ඌ ඒ ඕ කියන ස්වර පහ ගන්නවා. ඒ ස්වර පහ ලියන විදිහක් දන්නවා. අපි ඊළඟට යමු අකුර වලට. කා කි ඌ කේ හෝ කයන් යන්නේ ස්ටෙප් එක එකයි එකයි දෙකයි තුනයි තුනයි කියන්න එකයි දෙකයි තුනයි හතරයි එකයි දෙකයි තුනයි හතරයි කි මේක කා මේක කි දස් කුයන්න එක ස්ටෙප් එකයි එලෙසි කුයන්න ඊට පස්සේ කියන්න ස්ටෙප් එකයි කුයන්නේ කොට එක දෙකයි එකයි දෙකයි තුනයි තුනම යන්නේ මර්කවන්නේ තුනයි එකයි දෙකයි තුනයි කියන්න කෝ කියන එක ස්ටෙප් දෙකයි එකයි දෙකයි එකයි පොඩි කොක්ක පොයක් තියෙනවා දෙකයි ඒක කොයන්න එන කා කි කෝ කේ කෝ කියන අකුරු පහ ලේල විදිහ අපි ගන්නවා ඔබට තවදුරටත් මේක පුරුදු වෙන්න මම දීලා තියෙන නිබන්ධනේ තැයටින් දීලා තියෙන වෙනම ඩවුන්ලෝඩ් කරගන්න ඊළඟට අකුරු ලියන ෂීට් එකක් ඒකේ පැන්සලෙන් ලියලා මේ විදිහට ඒ හැම අකුරක්ම ස්ටෙප් වන ලියන විදිහ අනිවාර්යයෙන්ම හුරු වෙන්න අපි ඊළඟට ඊළඟ අකුරු පහ ගන්නවා
see. So, na sayan liyan japan bhashaven ekai dekai tunai sa ekai dekai tunai sayan godak samaru sayan me waddala liyana e prashnayak me samaru font wala eken thiyena samaru wala sayan me kellak thiyena मिकोई देख लिया सायन का प्रश्न है वो लड़ा होरो इधर लिया ना अगर नियर देख लिया अरे शीट के तीन आकार है ना कोई देख लिया सा शियान ने के स्टेप पे काय बिली को पागे स्टेप पे काय इन द पाल देना नेका शी सू के लिए बालों एक काय अभी तेरे लोगों में ना जमान पड़ी कैटेगरी उदाहरण बोल रहा है कि नहीं उन्हें पढ़ाना था गुरु जागे गुरु के वैन ने तो घटा एक कहवा अब वो चुटी आजा दिया सु स्टेप देकर स्टेप देकर से क्यों नहीं बोला ना एकाए देकाए तुनाए एकाए देकाए तुनाए से Negasu. Jadi, saya ni ni ilang lagu pasti ni lagu so. Dan daya ni lagi orang diati itu kurang mana. Step ikat gini, ikat mili lian, ikat so. So. Nah, kerana hari ni, dewi ni aku lor. Saya ni. कोई भी जितने लिया नहीं किया अभी बलू सा सी सू से सो साइन अलग वाले स्टेप एकाए देकाए सीएन देकाए सू देकाए से एकाए देकाए तुनाई सो उनका स्टेप एकाए अभी इलांगा करते हम इलाह को तमाई तायन बोल देना तायन ना उच्चारण में विशेष आपको देखा क्या ना शब्द देखे बिना सुना सरल टांगों ने में शब्द देखे आने ता ची सु ते तो ता ची सु ते तो उधर के लिए ने ये बोला हूँ ताया नलिया ने एकाए देकाए तुनाए हाथराए एकाए देकाए तुनाए हाथराए एक ताया स्टेप हाथ रखते हैं ची की ने का स्टेप देकाए एकाए देकाए मैं सायन ना देख पार लोहर टो मैं क्या नहीं पैदा सायन ने ची की ने का मेरे घेटर स्टेप देकाए एकाए देखा है उत्सु किने का किस स्टेप का है लेकिन हम उत्सु के तांगे अपना अपने पूर्व नेती अपना सिंगल इंग्लिश और डेमला हिंदी भाषा वाला नेती अपना जापान हाँ चीन भाषा है दीना उत्सु किला क्या है उत्सु इसमें ते की ना अपना स्टेप का है अपने यार ऐडे और ये जाने एक है ते अपना तो किना करो स्टेप देखा है एकाए देखा है एकाए देखा है एका तो किना शब्द है तो पीला ना करो पारक जान ना नी नू ने सह नो की ना खुरु कहाँ ना यानि एकाए देकाए तुनाए हतराए बस स्टेप हतराती ना
එකයි දෙකයි තුනයි පොඩි ගැටයක් වගේ හතරයි එක නයන්න නියන්න එකයි දෙකයි තුනයි ස්ටෙප් තුනක් තියෙනවා එක නියන්න නොයන්න එකයි දෙකයි එකයි දෙකයි ස්ටෙප් තුනයි එක නොයන්න නයන්න එකයි දෙකයි එකයි අමොන් සෙන්ඩර් කරගෙන ගිහිල්ලා වම් ගිහිල්ලා මෙතන යන්න නයන්න නොයන්න එක ස්ටෙප් එක නෝ නා නී නූ මේ නෝ එන සරපහට අනු නයන්න වරණගන්නේ නා මේ नो ने नो के ला दिन रहे तो उर गन ना स्टेप वन मो लिव गो इटे बसे ना बोल तमाए हायन वेग वेरी ना मोबाइल मैसेज यार दान मैंने तो वीडियो का हम इटे बनाने तो टो पेर ना इटे बसे हायन हा ही हु हे हो कौन है हायन लिया ने एकाई देकाई तुनाई एकाई देकाई तुनाई स्टेप तुनाई हायन तो हियान ने पायन नाम ही बोलता है एक हियन एक स्टेप लेकर फू की नाक्ष फू के साथ देने इकाई देकाई तुना फू के रात के अनुभव हमें स्टेप तुना इधर से हे आपूरा हे की नापूरा किधर का ना हो गई हायन ने ए सुरुपे हे की ना पूरा एक स्टेप लेकर मैं के निपात एक दिन पाच करना निपात एक दिन में हे की ना पूरा पाच किया देखा था कुछ चल गया ना ए किया ये वाइस चार किया देना आधा एक इतना मात्रा के आने की भी ना हाँ ही हो हे हो की ना पूरा इकाई देकाई तुनाई हाथराई इकाई देकाई तुनाई हाथराई हो ना हाँ नहीं ना अपुर बात रख अपुर बात हमारे हाँ ही हु हे हो इधर अंचन ना अपुर अपुर कमाए मायन मा मी मू मे मो कोम लिया ने माया ने लिया ने काय जे काय तुना एक काय जे काय तुना स्टेप तुना माया ने जैसे मिया ने सिद्ध बोला गया जैकेट वाली दारा उन्हें क्या लगता है मिया ने काई देकाई स्टेप देकाई मियान तो सब मुयान काई देकाई तो ना अरे सुबह में में क्या नहीं पैसल एकाई गेट ये हो अनिक पैसल का देकाई तो ना माँ मी मू मा मी मू जैसे मैं अन्य एकाई देकाई मैं अन्य एकाई देकाई तो वो लोग मैं अन्य लिया थी विशेष एक वार दिन बुलवां बलन है नोयान ने ते कॉर्ड दिन बुलवां मैं का नोयान
එහෙම ගැටයක් આવොත් මේක නොයන්න. මේ මේ යන්නේ මේ ගැටේ නෑ. එහෙනම් මේ යන්නේ යන්නේ 1යි 2යි. ඊට පස්සේ මොයන්න 1යි 2යි 3යි. 1යි 2යි 3යි. මේක මේ යන්න මේ මොයන්න. මේක ස්ටෙප් 2යි මේක ස්ටෙප් 3යි. 1යි 2යි. एक देख सुन इधर सब व्यायाम में ध्यान देखना हो रही आ ई उ ए सा ओ के ना सरोवर का अनुक्रमाय पहाड़ी दिन आकर वरण है गेन्ने अभी इमेज तमाय आकर लिया गना आवे इटे पास तीन आकर तमाय व्यायाम යයන් යා තියෙනවා යී කියන අකුර නැහැ ජපන් භාෂාවේ එහෙම එකක් නැහැ යූ තියෙනවා යේ කියන શબ્දයක් ඉන්නේ නැහැ එයන්ට අනුව යේ කියන શબ્දයක් ඉන්නේ නැහැ යෝ තියෙනවා එහෙනම් ජපන් භාෂාවේ යයන්ට අදාළව අකුරු තුනයි තියෙන්නේ වර්ණගන්නේ යා යූ සහ යෝ එහෙනම් යයන් ලියන්නේ එකයි දෙකයි तुनाई एकाए देकाए तुनाई एकाए देकाए तुनाई यायन युयन एकाए देकाए तुनाई एकाए देकाए तुनाई एक युयन यानी योयन एकाए देकाए एकाए देकाए एकाए देकाए यो ना या यू सह यो तमा हिरगना होड़ी याया निंतीना पुरतुन ई सह ये किरा पुरने जपन भाषावे याया ने अपुरतुनाई तीने हिरगना होड़ी शब्द तुनाई इट वॉस अभी बल तीन आकुर तमें रायन रा री रू रे रो रा री रू रे रो लेसी अभी बल को लिया निकला रायन ने एकाए देकाए ओम नव त्रमण कैल कर रायन हो गया विला सिंगल भाषा रायन हो गई ओम इला तो हिलान कर ले आओ हम नव जिला और क्या है लगे ना एक काय देखा रायन रियान ने ली सी हम कैल ला कोई संबंध ना तो कैल जहर ले है ना कटोर गया ना तूला हम एक काय देखा री वो यार ना एक काय अंचम गेटे यहाँ तीन इसे डबर गेट रू रे इकाई देकाई इकाई देकाई रे रू रे रा री रू रे तथा रो रो यान इसे डबर तीन में पहन इकाई एक स्टेप रो यान එනම් රා අක්ෂරය නම් රා කියන අකුර වර්ණ වෙනවා සර පහට අනුව රා රී රූ රේ රෝ කියලා රයන්න ලියන විදිය ස්ටෙප් 2යි ස්ටෙප් 1යි ස්ටෙප් 1යි ස්ටෙප් 2යි ස්ටෙප් 1යි ඒ විදිහ තමයි අපි රයන්න ලියන විදිය ඊට පස්සේ වයන්න जपन भाषा में स्वर पहाक तीन आ इ उ ए ओ केला एवं ना वायन ने कीना शब्द लेट वायन तीन ने आ कीने स्वरे सहा वी वो वे किरने सहा वो वायन और ना कीने आ स्वरे सहा ओ स्वरे इतना है वायन लिया ने जो
जापान भाषा में भी जितना ना वायन अगेन ना इकाई देकाई इकाई देकाई वो नयानत एक पढ़ लगाने बा नयानत नहीं